ඔයාලා හැමෝම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා යාළුවනේ. ඉතින් අද වීඩියෝ එකෙන් මං ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද ඔයාගේ FB page එකේ නම චේන්ජ් කරගන්න කියලා. ඉතින් මේකට මුලින්ම ඔයාලා ඔයාලගේ FB page එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන ඊට පස්සේ ඔයාලා ඔයාලගේ වම් පැත්තේ උඩින්ම තියෙන ඔයාලගේ ප්‍රොෆයිල් එක උඩ ක්ලික් කරලා ප්‍රොෆයිල් එක ඕපන් කරගන්න. ප්‍රොෆයිල් එක ඕපන් කරලා දකුණු පැත්තේ උඩින්ම තියෙන ඩොට් තුන උඩ ක්ලික් කරන්න. මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලා මේ වගේ තැනකට එනවා යාළුවනේ. ඉතින් මෙතනින් ඔයාලා setting and privacy කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවනේ මේ වගේ තැනකට එනවා. මෙතනින් ඔයා පහළට ඇවිල්ලා page setup කියන එක උඩ ක්ලික් කරන්න. Page setup කියන එක උඩ ක්ලික් කරාට පස්සේ යාළුවනේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනින් උඩින්ම පෙන්නන name කියන එක උඩ ක්ලික් කරන්න. හරි යාළුවනේ. ඉතින් ඔයාලට මෙතනින් ඔයාගේ page එකේ name එක change කරගන්න පුළුවන්. ඉතින් ඒක උඩ එක සැරයක් ක්ලික් කරලා ඔයා එතන name එක චේන්ජ් කරගන්න. හරි යාළුවනේ, මේ විදිහට name එක චේන්ජ් කරලා review change කියන එක උඩ ඔයා ක්ලික් කරන්න. හරි යාළුවනේ, review change කියන එක උඩ මේ විදිහට ක්ලික් කරාට පස්සේ එතකොට මෙන්න මේ වගේ තැනකට එනවා. හරි යාළුවනේ, මෙතනින් ඔයාලට පෙන්නනවා දැන් ඔයාගේ පේජ් එකේ නමයි ඔයා නම චේන්ජ් කරාට පස්සේ තියෙන නමයි. ඉතින් යාළුවනේ ඔයාලා ඊට පස්සේ කරන්න තියෙන්නේ submit for approval කියන එකට ක්ලික් කරන්න. හරි යාළුවනේ, ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් channel එක subscribe කරගෙන like එක දාන්න යන්න අමතක කරන්න එපා..